දැන් ඔය ගෑනු ළමයි කොටට අඳින එක හරි කියලා එවුන් දා කොටට අඳිනවා. අර හීන් කලිසම්, හීන් ඉරටු වාගේ කලිසම්, ඒක හොඳම වස්ත්‍රය කියලා මෙව් කිරල්ලු වාගේ පුතා. කිරල්ලු කොක්කු වාගේ පාරේ යන්නේ. අංග පුලාවකට නැතුව මහත් වෙලා දැකලා ඇති. නීතියෙන් කිසි හවුහරණක් දෙන්න එපා. සමාජයේ කාපු අම්මන්ඩිලා. ඇඳුමක් අඳින්න ඕනන්නේ ගෞරවය, ශික්ෂණය තමන්ගේ විතරක් නෙමෙයි. පරිසරයේම ආරක්ෂා වෙන විදියට. ඒ වුණාට මේ අයට හිතෙනවා නේ ඒක හොඳම එක කියලා. ඒක තමයි පුතා මිථ්‍යා දෘෂ්ටි. ඒක තමයි වැරදි දැකීම. හරි, අර ඉස්සර තිබුණු ආර්ය කුල සිරිත් ඇඳුම් එව්වා විසික් කරනවා. එව්වා යල් පැන ගියපුවා. එව්වා කල් පැන ගියපුවා. එව්වාගේ හැඩතල නෑ. එහෙම හිතනවා. හැබැයි හැඩතල තියෙන ඒවා ඇඳලා පුතා ආම් පරිවාස භාරයේ ඉන්නවා දහස් ගාණක් ගෑනු දැරිවියෝ. කඳවුරු වල ඉන්නවා දහස් ගාණක්. කාන්තා පිහිට ආයතන වල ඉන්නවා සිය දහස් ගාණක්. ඇඳුමේ හොඳකම.